දිනාටම ආයුබෝවන් පුතාලට අද අපි පාඩම් කරන්නේ තුන්වෙනි කොටස. දැන් ගිය සතියේ දුන්නා පාඩම් කරා නේද? අද දෙන්නේ තුන්වෙනි කොටස. එක ශ්‍රේණියේ තුන්වෙනි කොටස. අද උගන්වන්නේ ඉලක්කම්. මම ඉලක්කම් උගන්වන්නේ බොහෝම ටිකයි. 1 සිට 5 දක්වා විතරයි ඔයාලට අද උගන්වන්නේ. විෂය නිර්දේශයේ තියෙන්නේ ඒ ටික. මම දෙමළ අකුරෙන් ඒ ටික ලියනවා. ශබ්ද කරන විදිහක් දෙනවා. තේරුමක් දෙනවා. කැමතියට දෙමළ අකුරෙන් ලියා ගන්න පුළුවන්. නැත්නම් ශබ්ද කරන විදිහ විතරක් ලියා ගන්න පුළුවන්. එතකොට දැන් ඔයාලට මේ පාඩම් මාලාව දිගටම යනවා. ඔයාලට පුළුවන් දෙමළ හාමුදුරුවෝ කියලා YouTube channel එකට ගිහිල්ලා subscribe කරපුවා මේක සම්පූර්ණව ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒතකොට දිගට පාඩම් මාලා දැන් ගොඩාක් දුරට ඈත ඉස්කෝලවලට මම දීලා තියෙන පොළොන්නරුව, බකමූණ, අනුරාධපුර වගේ ඈත ඉස්කෝලවලට දීලා තියෙන link එක දාන්න. නමුත් දැන් හැමදාම මේක කරන්න බැරි නිසා ඔයාලා සම්බන්ධ වෙන්න YouTube නාලිකාවට. එතකොට ඔයාලට පුළුවන් පාඩම් මාලා දිගටම ගන්න. දැන් අපි කියමුකෝ එක වසරේ කෙනෙකුට මේ ටික තව මදි අපිට තව දෙක වසරේ ඒවත් කරන්න ඕන කියලා හිතෙනවනම් දෙක වසරේ තියෙන ටිකක් ලියා ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. එතකොට ඒකේ පාඩම් අපි පිළිවෙලට දාලා තියෙනවා වසරෙන් වසර ශ්‍රේණියෙන් ශ්‍රේණිය දාලා තියෙනවා. හරි. අද අපි ලියන්නේ ඉලක්කම්. බලා ගන්නකො මම ලියනවා ඉලක්කම්. මෙන්න ඉලක්කම් ලිව්වා. දැන් ඔන්න බලන්න මේ ලියලා තියෙන්නේ මොකද්ද කියලා බලමු අපි. ඔන්රු. ඔන්රු. ඔන්රු කියන්නේ කීයද? 1. ඔන්රු කියන්නේ 1. ඉරන්ඩු. ඉරන්ඩු කියන්නේ 2. ඉරන්ඩු කියන්නේ කීයද? 2 ඉලක්කමට. මූන්රු. මූන්රු. මූන්රු කියන්නේ 3 ඉලක්කම. මූන්රු කියන්නේ 3 ඉලක්කම. 3ට කියනවා මූන්රු කියලා. ඊට පස්සේ අපි කියනවා නාන්ගු. නාන්ගු කියන්නේ කීයද? 4. ඊට පස්සේ අයින්දු. අයින්දු කොම්බෝයි යන්න අයි. අයින්දු කියන්නේ කීයද? 5. අයින්දු කියන්නේ 5 ඉලක්කම 5. දැන් බලමු. දැන් ඔන්න මම බෝඩ් එකේ ලිව්වා. දැන් කියවමු බලන්න. ඔන්රු 1, ඉරන්ඩු 2, මූන්රු 3, නාන්ගු 4, අයින්දු 5. ඕක ගොඩාක් ඉගෙන ඉහළට යනකොට අපි ඕක නාන්ග කියලා කියන්නේ, අයින්දු කියලා කියන්නේ. අපි දැන් ඔයාලා පුංචි නිසා පාඩම් කරගන්න ශබ්ද කරන විදිහ ගැටලුවක් නැහැ. ඔන්රු 1, ඉරන්ඩු 2, මූන්රු 3, නාන්ගු 4, අයින්දු 5. දැන් තේරුණාද? දැන් ඕන්න කාටවත් කරදර කරන්න ඕනේ නැහැ. අම්මට කරදර කරන්න ඕනෙත් නැහැ. තාත්තට කරදර කරන්න ඕනෙත් නැහැ. තනියම ෆෝන් එකේ data තියෙනවා නම්, ෆෝන් එකේ charge කරලා තියෙනවා නම්, බැටරි හොඳට තියෙනවා නම් දාලා දුන්නාන් පස්සේ තියාගෙන ලියන්න තියෙන්නේ. ඒක හැබැයි පාඩම් කරගන්න ඕනේ. මොකද මම දැන් මේ පාඩම් මාලාව දීලා අවසානෙට ඔයගොල්ලෝට පේපර් එකක් දෙනවා. ඒ පේපරේ කරන්න ඕනේ. තේරුණාද? ඒකට උත්තරත් මම වෙනමම දෙනවා. ඒකට වැඩ පිළිවෙලක් හදනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් තමන් කරපු පාඩම හරිද කියලා බලන්න. දැන් මම පේපරේ දෙනවා. ඊට පස්සේ ඔයාලා ඊළඟ වීඩියෝ එකේදී මම උත්තර ටික දෙනවා. එතකොට තමන් බලනවා තමන් කරපු එක හරිද කියලා. හැබැයි උත්තර දිහා බලන්නේ නෙමෙයි ලියන්න ඕනේ. ඒක දාන්න ඉස්සලා තමන් පේපරේ කරලා තියෙන්න ඕනේ. තේරුණා නේද? දැන් මේක බලන්නකෝ. ඔන්රු 1, ඉරන්ඩු 2, මූන්රු 3, නාන්ගු 4, අයින්දු 5. ඔන්න තුන්වෙනි කොටස අවසానයි. තේරුණාද? ඔය තුන්වෙනි කොටස මේ අකුරු ලියන්න පුළුවන් අය අකුරු ලියන්න. තේරුණාද? සමහර ඉස්කෝලේ අකුරුත් උගන්වලා තියෙන එක වසර කියලා නෑ. දැන් සමහර මොන්ටිසෝරි වලත් උගන්වනවා දෙමළ. ඉංග්‍රීසි දෙමළ ඔක්කොම උගන්වනවා.
ඉතින් ඒ නිසා අකුරු ලියන්න පුළුවන් ලියුවට කමක් නැහැ. මම අකුරුත් ඔයාලට පුංචියට ලියන විදිය කියලා දෙනවා. ඔයාලා විශේෂ නිර්දේශي ඉවර වෙච්ච ගමන්. ඉවරණු ගමන් මම අකුරු ලියන විදිය ලස්සනට කියලා දෙනවා රූල් වල කොහොමද ලියන්නේ කියලා. තේරුණා නේද? දැන් බලන්න ලියා ගන්නකෝ. හරි ලියාගත්තා නේද? ඔයාලා ලස්සනට ලියන්න ඕනේ. තේරුණාද? බෝඩ් එකේ දැන් වීඩියෝ එකේ එහෙම තියෙනවනේ. ඔයාලට බලාගෙන ලියන්න පුළුවන් නේ, ගැටලුවක් නැහැනේ නේද? ඔයාලා ලියන්න පුළුවන්. දැන් එහෙනම් පුතාලට ඔන්න ඊළඟ දවසේ ආයෙන්නේ 4 වෙනි කොටස. දැන් අපි එක ඔයාලා ලියාගත්තා නේද? දෙවෙනි කොටස ලියා ගන්න ඇති. මේ තුන්වෙනි කොටසත් දැන් ලියා ගන්න ඇති ඔයාලා. ඊට පස්සේ එන්නේ 4 වෙනි කොටස. දැන් ඔන්න 3 වෙනි කොටසත් ඉවරයි. තේරුණාද? එහෙමනම් දැන් අදට පාඩම ඇති. අපි ඊළඟ සතියේ ඊළඟ කොටස බලාපොරොත්තු වෙමින් ඉන්න ඕනේ. එහෙනම් සියලු දෙනාටම බුදු සරණයි. එල්ලෝරුකුම් වණක්කම්. සියලු දෙනාටම ආයිබෝවන් පුතාලට.